ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ සියලු දෙනාම ඒ වගේම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා හැම කෙනෙක්ටම මේ වීඩියෝ එක ඇත්තටම ගොඩක් සතුටින් තමයි වෙනදටත් වඩා සතුටින් තමයි කරන්නේ හේතුව තමයි subscribe 1000 සීමාව පහු කරලා තියෙනවා මම subscribe ගැන හිතන්නේ නැතුව ඇත්තටම ඔයගොල්ලන්ට වැදගත් දෙයක් ප්‍රයෝජනවත් වෙන දෙයක් වැඩක් කරගන්න පුළුවන් දෙයක් දීපු නිසා වෙන්නේ නැති ඔයගොල්ලෝ මාත් එක්ක මෙච්චර ඉක්මනට පිරිසක් එකතු වුණේ. ඉතින් ඒකට හිස නම ආචාර කරනවා. ඒ වගේම ගොඩාක් ස්තුතියි කියලා හැම කෙනෙක්ටම කියන්න ඕනේ. මුලින්ම අද වීඩියෝ එකට යන්න කලින්. හරි. ඉතින් මට මල්ලි කෙනෙක් මම හිතන්නේ එයා සමහරට කමෙන්ට් එකකුත් දායි මේකට. එයාත් පොඩි ගාණක් earn කරගෙන යන්න පටන් ගන්න තියෙනවා. ඒ වගේම මුලින් කියන්න ඕනේ පොඩි pocket money methods වලට යන්න නැතුව ජෙනුවින් මෙතඩ් එකක් try කරන්න. ඒකේ ප්‍රතිඵලය සතියකින් දෙකකින් මාසෙකින් හෝ මාස 3කින් හරි එන්න ගනි. හරි. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ChatGPT එකේ පොඩි සෙල්ලමක් ගැන. ChatGPT එක හරියටම පවර් කරලා කොහොමද වැඩ ගන්නේ මේකෙන් ගන්න පුළුවන් වැඩ ටික unbelievable. හරි. ඉතින් මේක දන්න කෙනෙක් ඉන්නවනම් මේ වීඩියෝ එකේදී මේක බලන්න අවශ්‍ය නැහැ. නොදන්න අයට තමයි මම මේ සරල තැන ඉඳලා කියලා දෙන්නේ. පැහැදිලිවම කියලා දෙන්නේ. ChatGPT එකෙන් කරන්න පුළුවන් ලොකු වැඩක් තමයි අද කියලා දෙන්නේ. prompts ද අර මේවා ප්‍රශ්න තියෙන කට්ටියට කොහොමද හරියට ආටිකල් එකක් ජෙනරේට් කරගන්නේ. ChatGPT එකෙන් YouTube අර මේවා SEO කරනවා කියලා කට්ටිය දාලා තිනවා. ඒත් කොහොමද කරගන්නේ? keyword එකක් හොයාගන්නේ කොහොමද? ඒවට ප්‍රොම්ප්ට් කොහෙන්ද හොයාගන්න ඔය වගේ විවිධ ප්‍රශ්න තියෙනවා. ChatGPT එක කොච්චර ස්මාර්ට් වුණත් අපිට වැඩක් කරගන්න ගියාම ඔය ප්‍රශ්න ටික අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ටත් ඇවිල්ලා ඇති. අනිවාර්යයෙන්ම. හරි. ඉතින් ඒකට විසඳුමක් තමයි අද ඔන්න අරගෙන ආවේ. මේ වීඩියෝ එක හරියටම ඉවර වෙනකම් බලන්න. මේකෙන් ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම ChatGPT use කරන කෙනෙක් නම් මේකෙන් ගහන්න පුළුවන් මැච් එක සුපිරි. හරි. එහෙනම් අපි යමු ඉක්මනටම වැඩේට. ChatGPT එකට කොහොමත් ඔයගොල්ලෝ log වෙලා ඉන්න. log වෙලා ඒ කියන්නේ account එකක් නැත්නම් account එක create කරගන්න. log වෙලා ඒ කියන්නේ ගොඩක් දවසකින් ඔයගොල්ලෝ log වුනේ නැත්නම් මෙතන මේ විදිහට ChatGPT එක open එකක් නැහැ log වෙන්න කියලායි. එතකොට log වෙන්න. හරි. ඊට පස්සේ අපිට යන්න තියෙනවා web store එකට. නැත්නම් ඔයගොල්ලෝ දන්නවා Chrome browser එකේ extensions අපි ගන්න යන්නේ මෙතනට. හරි. ඔයගොල්ලන්ගේ මෙහෙම පෙන්නුවේ නැත්නම් web store කියලා මෙතන Google එකේ ගහලා යන්න Chrome web store කියලා ගැහුවට පස්සේ web store මේ විදිහට ගැහුවට පස්සේ මෙතනින් යන්නත් පුළුවන්. හරි. එතනින් ගියත් මෙතනටම තමයි එන්නේ. හරිද? හරි. ඊට පස්සේ මෙතන අපි search කරගන්න ඕනේ මෙන්න මේ විදිහට AIPRM for ChatGPT කියලා මේ විදිහට type කරගන්න. type කරගෙන enter button එක ඔබන්න නැත්නම් search button එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට result එකක් ඔයගොල්ලන්ට එයි. ඊට පස්සේ මෙන්න මෙතන දෙවණියට තියෙන එක අපි open කරගමු මේ විදිහට click කරලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඇවිල්ලා ඇති මෙන්න මේ විදිහට add to Chrome කියලා ඇවිල්ලා ඇති. මෙතනින් මම add to Chrome කියන එක දෙනවා. ඊට පස්සේ add extension කියන එක මේක extension එකක් සාමාන්‍ය විදිහටම දාන විදිය තමයි. ඔගොල්ලෝ මේ වෙනකොට දන්නවා ගොඩක් අය එක්ස්ටෙන්ෂන් එකක් දාන එක මහ දෙයක් නෙමෙයි. හරි. හරි. ඊට පස්සේ මෙන්න මේ විදියට පොඩ්ඩක් පොඩි වෙලාවක් තප්පර දෙකක් තුනක් ගියාට පස්සේ ChatGPT එක ඕපන් වෙලා මෙන්න මේ විදියට එයි ඔයගොල්ලන්ට කන්ටිනියු දෙන්න. හරි. මෙන්න මෙතනින් මෙතනට ගිහිල්ලා මේ අර පස්සල එකක මාක් එකක් තියෙනවා. එතනට ගිහිල්ලා ඔයා මේක කන්ටිනියු කරන්න කලින් සමහර එහෙම අවුලක් නැහැ. සමහරලාට මේක හිර වෙන්න වගේ පුළුවන්. ඒ නිසා කන්ටිනියු කරන්න කලින් මෙතනින් මේක enable කරගන්න. හරි. මේක පින් කරගන්න මේ විදියට එක්ස්ටෙන්ෂන් එක. ඊට පස්සේ කන්ටිනියු කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදියට ඉන්ටර්ෆේස් එකක් එනවා. මෙතනින් අපි I have read and understand කියලා මෙතනින් ඒගොල්ලන්ගේ terms and conditions වලට එකඟ වෙලා connect with Google account කියන එක දෙනවා. ඊට පස්සේ අපේ Google account එකට මේ විදියට direct එනවා. මෙතනින් මම මගේ Google account එක click කරගන්නවා. හරි. මේ විදිහට ආවට පස්සේ මෙතනින් continue කියන එක දෙන්න පුළුවන්. හරි. සමහර වෙලාවට මොකක් හරි error එකක් ආවොත් ඒක ගණන් ගන්න එපා. මේ වගේ errors එන්න පුළුවන්. ඒක ගණන් ගන්න එපා. පොඩ්ඩක් try කරන්න. හරි.
හරි ඊට පස්සේ මම මෙතන අපහු මේ විදියට ටික් එක දාලා continue with Google කියන එක දෙනවා. අපි දෙවෙනි පාරක් දීලා බලමු. හරි මෙන්න මේ විදියට ඇවිල්ලා ඇති ඔයගලන්ට verify your email address කියලා මේ විදියට ඇවිල්ලා ඇති. මම මෙතන මේක continue කියන එක දෙනවා. මේක resend දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. සමහර වෙලාවට හදිසියෙන් මේක මේ මට නම් උන්නේ නැහැ. මගේ යාළුවෙක් කිව්වා මේක සමහරලාට එන්නේ නැහැ කියලා. එහෙම වුණොත් විතරක් resend දෙන්න නැත්නම් resend දෙන්න අවශ්‍ය නැහැ. හරි. ඊට පස්සේ මම මේක මෙතනින් continue දී ගන්නවා. අපි ඉස්සෙල්ලා දැන් මෙතනින් connect with OpenAI කියන එකට යන්න කලින් අපි Gmail එක පැත්තට යමු. ගිහිල්ලා මේකේ email එක අපි verify කරගමු. හරි. හරි මට ඊමේල් එක මේ විදිහට ඇවිල්ලා තියෙනවා. මෙතනින් මම වෙරිෆයි කරගෙන ඉන්නම් මගේ account එක. හරි මේ විදිහට ඔයගලන්ට ඇති ඇවිල්ලා click here කියලා. මෙතනින් මම මේක ක්ලික් කරගන්නවා. හරි ඊට පස්සේ අර මෙතනට මේ අර අපේ කලින් ඉන්ටර්ෆේස් එකට තමයි ඩිරෙක්ට් වෙන්නේ. හරි මේක අවශ්‍ය නම් අපිට ක්ලෝස් කරලා දාන්න පුළුවන්. දැන් අපි කන්ෆර්ම් කරන තැනින් මෙතනට ආපු නිසා ඊට පස්සේ connect with OpenAI කියන එක ක්ලික් කරන්න. ඒකෙත් error එකක් ආවා. අපි බලමු පොඩ්ඩක් try කරලා. මේ වගේ ආවත් පොඩ්ඩක් refresh කරලා පොඩ්ඩක් try කරන්න. ඊට පස්සේ හරියයි. හරි මම මෙතනින් ආපහු ChatGPT කියන එකට මෙතනින් AI PRM එකට මෙතනින් ආපහු ආවා. ඊට පස්සේ ආයෙත් මම කන්ටිනියු කරලා බලන්න මේක පොඩ්ඩක් try කරන්න වෙනවා. දෙතුන් පාරක් මමත් ඒ විදිහට try කරලා තමයි මේකේ කලිනුත් account එකක් හදාගත්තේ. හරි ඔන්න දැන් ආව මට congratulation කියලා ආවා. දැන් මගේ මේ පරණ මේ මෙතන මේ try කරා අපි හරි ගියේ නෑ. මෙතන මේ install and enable ඒ කියන්නේ අපි enable කරලා තියෙන්නේ. නමුත් enable කරන්නේ වගේ පොඩි පොඩි දේවල් ටිකක් පෙන්නනවා. ඒ වගේ ආවොත් පොඩ්ඩක් රීෆ්‍රෙෂ් කරලා පොඩි පොඩි දේවල් ටිකක් මේක කරන් තියෙනවා. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා. මෙතන ChatGPT එකත් එක්ක දැන් කනෙක්ට් වෙලා තියෙන්නේ. මෙතන ආවට පස්සේ මේක start working in ChatGPT කියන එක දෙන්න. හරි ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එන්නේ. මෙතන load වෙනවා. මෙන්න මෙතනටම තමයි අපි ඇවිල්ලා තියෙන්නේ මේ. ඊට පස්සේ මෙතන I read and accept these terms and conditions කියන එක දීලා confirm කියන එක දෙන්න. ඔන්න දැන් මම ඕපන් කරගත්තා මේකේ අදාළ ඉන්ටර්ෆේස් එක. හරි මේකට පොඩ්ඩක් මේ පොඩි වටයක් යන්න වුණා. දැන් මේකේ මේ ආපු එරර්ස් ටික මෙතෙන්දිම ආපු එක හොඳයි. එතකොට ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන් මම මේක කොහොමද මේ දැන් පොඩ්ඩක් වටයක් ගහලා කොහොම හරි කරලා මේක ඕපන් කරගත්තා. හරි දැන් මෙතන එරර්ස් වගේක් ආවා. ඔයගොල්ලෝ දැක්ක එරර් ඇවිල්ලා මම රීෆ්‍රෙෂ් කරා හරි ගියේ නෑ. ඊට පස්සේ මම මෙතනින් ගිහලා ආපහු AI PRM එකත් එක්ක මෙහෙම කෙලින්ම ගිහිල්ලා තමයි ආයි වැඩේ ගොඩ දාගත්තේ. හරි ඒ වගේ පොඩ්ඩක් try කරලා බලන්න මේක එහෙම කරලා. හරි මේ හරි ඊට පස්සේ මෙන්න මෙතනට ආවට පස්සේ තමයි මේක වැඩේ තියෙන්නේ. හරි මේක හරියටම බලා ගන්න මේකේ කරන්න තියෙන වැඩ ටික මේකේ කරගන්න පුළුවන් වැඩ ටික ඇත්තටම හිතා ගන්න බැරි තරම් මාර විදියට වටිනවා මේක. මෙතන තියෙනවා topic එක. ඔයගලන්ට පුළුවන් copywriting marketing අරව මේවා ගොඩාක් SEO තියෙනවා. මම දැන් එකක් දෙයක් ඔයගලන්ට කරලා පෙන්නන්නම් මේක කරන හැටි. copywriting කියලා මෙතන තියෙනවා. මෙතන ඕගොල්ලන්ට දැන් copywriting වලට අදාළව prompts කීයක් ඔයාලට මේක display වෙන්න ඕනද කියන එක තමයි මෙතන තියෙන්නේ. ඔයාලට ඕන නම් 20ක් විතර උනත් දාගන්න පුළුවන්. දැම්මට පස්සේ යටින් ඒක ඒ 20 පෙන්නුවට පස්සේ මේ තියෙන්නේ මෙතන prompts කීයක් තියෙද කියලා පෙන්නනවා. next දිදී ඔයාලට කැමති prompt එක try කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ activity මෙතන තියෙනවා මේ keywords ද මොනවද කියන්නේ product description ද කොහොමද තියෙන්න ඕන කියලා. ඒකත් ඔයගොල්ලන්ගේ මෙතන මේක මෙතන topic එක අනුව වෙනස් කරගන්න පුළුවන්. නැත්නම් all කියන එක දෙන්නත් පුළුවන්. හරි. මෙතන top usage කියන එක පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් latest updates පාවිච්චි කරන්න පුළුවන්. මෙතනත් ඔයගොල්ලන්ට කැමති විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මම දැනට top usage කියන එක දාගන්නම්. model එක GPT-4 එකෙන්ද මේ plugins වලින් කොහොමද වෙන්න ඕන කියන එක තමයි මෙතන තියෙන්නේ. මේක ලියවෙන්න ඕන model එක. ඒක දැනට මම not specific තියලා අපි බලමු copywriting වලට අපි rewrite කරන්න මොකක් හරි එකක් බලමු. මම ඔයගලන්ට නිකන් පෙන්නන්න. rewrite අපි බලමු rewrite prompts මොනවද තියෙන්නේ කියලා.
මෙතන එකක් තියෙනවා article rewriter powered by rank math කියලා. අපි මේක පොඩ්ඩක් try කරලා බලමු. මම මේක ක්ලික් කරගන්නම්. ඊට පස්සේ මෙතන එනවා අපිට link එකක් වුණත් මේකේ දාන්න පුළුවන්. article එකක link එකක් වුණත් මෙතන දාන්න පුළුවන්. put your competitor article link කියලා අහනවා. අපි article එකක් search කරගමු මොකක් හරි මෙතනට දාන්න. අපි බලමු. how to train dog කියලා මම ගිහිල්ලා බලන්න. බලමු අපි ආටිකල් එක ලින්ක් එකක් මේකට දාලා try එකක් දෙන්න. හරි. ඔන්න මෙතනත් ආටිකල් එකක් තියෙනවා, ටිප්ස් තියෙනවා, විස්තර වගේක් තියෙනවා. මම මේ ආටිකල් මේ ලින්ක් එක මම දීලා බලන්නම් වෙලාව ගන්න නැතුව. ඔයගොල්ලෝ try කරනකොට මේක පොඩ්ඩක් වෙලාව අරගෙන මේකේ ගොඩක් වෙලාව අරගෙන කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඒ ටික try කරලා බලන්න වෙලාව අරගෙන. හරි. මම මේක දැනට ලින්ක් එක මේ විදිහට copy කරගෙන මෙතනට මම දීලා ඔයගලන්ට පෙන්නන්නම් මේකේ වැඩේ වෙන හැටි. මම මෙතනට ලින්ක් එක paste කරගන්නවා. ඊට පස්සේ මෙතන ක්ලික් කරනවා. අපි බලමු මේක rewrite වෙලා ලියවෙන්නේ කොහොමද කියලා. හරි. ඔන්න ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන title එක heading එක ඔක්කොම ලස්සනට ලියවිගෙන යනවා. FAQ වගේකුත් ඒ අතර ඔන්න ලියවීගෙන යනවා. ඇතරම් මේකේ මාර වැඩක් ගන්න පුළුවන් ටූල් එකක් මේක. මේක පාවිච්චි කරන්න ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න ChatGPT එක තියෙන ප්‍රශ්න ගොඩක් ඒවා මේකත් එක්ක විසඳෙයි කියලා මම හිතනවා. මේ LT text image එක පවා දාන්න ඕනේ ඒවා කොහොම මේකේ එනවා විස්තර ටික. හරි. ඉතින් ඔන්න ඔය විදිහට මේකෙන් වැඩක් ගන්න පුළුවන්. ඒ වගේම මේකේ තව තියෙනවා අපිට මේ මම ඔය දැන් ආටිකල් රීරයිට් කරන එක ගත්තේ මේකේ SEO පැත්ත ගත්තොත් ඒත් ඒ වගේම කෝඩින් පවා මේක ලියවෙනවා. මේකේ කරන්න තියෙන දේවල් ටික ඇත්තටම වචන වලින් කියන්න ගියොත් මේක එකෙන් එක විස්තර කරලා මේ තනිකර ටියුටෝරියල් එකක්ම කරන්න පුළුවන් එච්චර දේවල් මේකේ තියෙනවා. හරි. ඉතින් මේ ආටිකල් ලියන පැත්ත එතකොට SEO optimized long form news article rewriter මේකේ තියෙනවා මේ SEO product tags generate කරන්න. එතකොට මේ red bubble වල tags ද අරවා මේවා eBay කරන අයට ඒ වගේ ගොඩාක් ಜಾති තියෙනවා මෙතන. try කරලා බලන්න පුළුවන් YouTube tags. වැඩ මේක කියලා ඉවර කරන්න බැරි තරම් වැඩ තියෙනවා. හරි. මාකටිං පැත්තේ ගත්තත් මේකේ ඔයගොල්ලන්ගේ LinkedIn profile එකට අවශ්‍ය දේවල්, Facebook messaging, script write කරන්න, සමරයිස් කරන්න ආටිකල් එකක්, ඒ වගේ ඕන තරම් දේවල් මේකේ තියෙනවා. මෙතනින් ඔයගලන්ට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි අද ගෙනාපු ටූල් එක. මේකෙන් මම දැන් මේ එකක් පෙන්නුවේ. මේකෙන් එකින් එක ඔයගලන්ට දේවල් ටිකක් පෙන්වන්න ගියොත් ගොඩාක් වෙලාව අරගන්න වෙනවා. දැන් මේකේ මෙතඩ් එක මම හැමදාම වගේ කරන්නේ වෙලාව ගන්න නැතුව ඔයගලන්ට මෙතඩ් එක එළියට දෙනවා. ඊට පස්සේ දැන් මේකෙන් ඔයගලන්ට පුළුවන් මෙතන SEO කියන පැත්ත try කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ට මේකේ පොඩ්ඩක් මේකත් එක්ක ඉන්නකොට ඔයගලන්ට මේකේ ප්‍රොඩක්ටිවිටි මේකේ ගොඩාක් දේවල් තියෙනවා. ඒවා try කරන්න පුළුවන් ටික ටික. හරි. ඔය මම එකක් තමයි පෙන්නුවේ. ඒ විදිහට තමයි මේකේ තියෙන්නේ. ආටිකල් වල ඔය හියුමන් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේ AI detect වෙන ආටිකල් හියුමන් කරගන්න. ඒ වගේ ගොඩාක් දේවල් මේකෙන් ගන්න පුළුවන්. එතකොට මේකේ තියෙන prompts එහෙම සුපිරි. හරි. කෙලින්ම එක වචනෙන්ම කියනවා නම් එහෙනම් අද පොඩි ටයිම් එක වීඩියෝ එකක් මම ගෙනාවේ. මේක පොඩි ටයිම් එක පොඩි වුණාට ගොඩාක් ප්‍රයෝජනවත්. මේකෙන් ගොඩාක් කට්ටිය වැඩ ගන්නවා. දන්න අය දන්නවා මේකේ, නොදන්න අය අර මම කලින් කියන වගේ මේ කිසි දෙයක් දන්නේ නැහැ. ඉතින් එහෙම දෙයක් තමයි එළියට දෙන්නේ ඔයගලන්ට වැඩක් කරගන්න. මේකත් try කරලා බලන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකත් එක්ක හම්බ වෙමු. මේ වගේම තව ඔයගලන්ට වැදගත් වෙන දෙයක් අනිවාර්යයෙන්ම අරගෙන එනවා. ඉස්සරහට දිගට වීඩියෝස් ටිකක් කොහොමත් මම කරන්න ප්ලෑන් කරගෙන ඉන්නවා. එහෙනම් හැමෝටම ජය වේවා. මේ දේවල් කරලා කීයක් හරි earn කරගන්න, මොකක් හරි බ්ලොග් එකක් හරි YouTube එකක් හරි මොනෝම හරි දෙයක් පටන් ගන්න දවස් ඇරෑරින් නැතුව අද තමයි හොඳම දවස. ඔයා පටන් ගන්න උනන් එහෙම හිතලා පටන් ගන්න වැඩේ. ඉස්සරහට අපි group එකක් හදලා ඔයගලන්ට
සපෝට් එක දෙන්නත් බලාපොරොත්තු වෙනවා. දැනට අපි මේ විදිහට ඉස්සරහට යමු. එහෙනම් හැමෝටම ගොඩාක් ස්තුතියි නැවත වරක් මේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවට. ඒ වගේම ඔයගලන්ට පොරොන්දු වෙනවා හැමදාම වගේ වැදගත් දෙයක් ඕගලන්ට නිකන් ආවට ගියාට කන්ටෙන්ට් කරන්න නැතුව ප්‍රයෝජනවත් දෙයක් ඉස්සරහටත් අරගෙන එනවා කියලා. හරි. එහෙනම් හැමෝටම ජය වේවා. ගිහිල්ලා එන්නම් ඊළඟ වීඩියෝ එකත් එක්ක අපි ඉක්මනටම හම්බ වෙමු.